අයිබෝවන් මං පියොමි ඔන්න වෙනද වගේම අදත් මගේ SL Creative Universe YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අදත් මම ආවේ ඇප් එකක් අරගෙන. හැබැයි ටිකක් වෙනස්. මේ කාලයේදී මේ ආර්ථිකයත් එක්ක මේ ඇප් එක ගොඩක් යූස්ෆුල් වෙවි. ගොඩම අපේ පර්ස් එකට, wallet එකට, ඒ කියන්නේ salary එකට අපේ අතේ තියෙන මුදල manage කරගන්න එක පැත්තකින් උදව් වෙවි. මේ ඇප් එක ගැන කෙටියෙන් සරලව කිව්වොත් buy now pay later. අපි වීඩියෝ එකට යමු. ඊට කලින් මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් තාම මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe button එක click කරලා bell icon එකත් all select කරගන්න. ඔන්න දැන නොදන්න හැමෝටම මම අරගෙන ආවේ කොකෝ ඇප් එක. මේ කොකෝ ඇප් එක කියන්නේ අපිට අවශ්‍ය ඕනම දෙයක් මිලදීගෙන ඒ වටිනාකම වාරික 3කට ගෙවීමේ හැකියාව ලබා දීලා තියෙන platform එකක්. ස්පෙෂලි කියන්න ඕනි මේ ඇප් එක 2020 වසරේදී launch කරලා තියෙන්නේ අපි ගොඩක් වෙලාවට online shopping කරන daraz ආයතනය විසින්. ඔන්න ඔයාලට ප්‍රශ්න දෙකක් ඇති වුණා. ඔව්. පළවෙනි එක තමයි daraz එකේ තියෙන stores වලින් විතරද අපිට බඩු ගන්න පුළුවන් ගෙවන්න. දෙවෙනි ප්‍රශ්නේ තමයි online shopping විතරද? නැහැ. කොහෙත්ම නැහැ. මේ ඇප් එකේ රෙජිස්ටර් වෙලා තියෙනවා ආයතන stores විශාල සංඛ්‍යාවක්. මං කිහිපයක් කිව්වොත් No Limit, Fashion Bug, Life Mobile, Sparsilon, Emerald, Mr. Burger, Jetin, Hotel J, Secret Village ඒ වගේ ගොඩක් ආයතන තියෙනවා. ඒ වගේම daraz. දැන් අපි ඇප් එකට ගිහින් බැලුවොත් Koko travel, Koko foods, Koko electronic items, mobiles ඕනම දෙයක් ගන්න පුළුවන්. මං ඉස්සෙල්ලා කිව්ව දෙවෙනි ප්‍රශ්නේ online shopping විතරද? නැහැ. මේක රෙජිස්ටර් වෙලා තියෙන හැම ආයතනයකම physical store එකට, hotel එකට, restaurant එකට, shop එකට ගිහින් අපිට අවශ්‍ය දේවල් experience එක අරගෙන ඒ සම්පූර්ණ මුදල වාරික 3කට ගෙවන්න පුළුවන්. මේකෙදී කිසිම ඉන්ට්‍රස්ට් එකක් පොලියක් නැහැ. තව දෙයක් මුලදී ස්පෙන්ඩ් ලිමිට් එකක් තියෙනවා. පළවෙනි වාරිකය ෆස්ට් ඉන්ස්ටෝල්මන්ට් එක මිලදී ගන්නකොට ගෙවන්න ඕනේ. ඊට පස්සේ ඉතුරු වාරික දෙක මාස දෙකක් ඇතුළත ඒ කියන්නේ දවස් 60ක් ඇතුළත ගෙවන්න පුළුවන්. තව දෙයක් ලේට් වුණොත් පොලිය ගෙවන්න වෙයි. මේ ඇප් එක Play Store හරි App Store හරි ගිහින් කොකෝ කියලා සර්ච් කරලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ විදිහට ඇප් එක ඕපන් වෙනවා. ඊට පස්සේ රෙජිස්ටර් ක්ලික් කරලා ටෙලිෆෝන් නම්බර් එක පර්සනල් ඩීටේල්ස් ඇඩ් කරලා රෙජිස්ටර් වෙන්න පුළුවන්. හරිම සිම්පල්. හරිම ෆ්‍රෙන්ඩ්ලි විදිහට මේක තියෙන නිසා අපිට කිසිම අපහසුයක් වෙන්නේ නැහැ. ඒක නිසා මම ලොකු වෙලාවක් රෙජිස්ටර් වෙන විදිය කියන්න ගන්නෙත් නැහැ. මම මේ දැන් ඇප් එකේ රෙජිස්ටර් වෙලා ඉවරයි. අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ Koko travel, Koko food features දීලා තියෙනවා. ඒවට ගිහින් අපිට ආයතන මොනවාද කියලා බලා ගන්න පුළුවන්. ඊළඟට online shopping, online මිලදී ගන්න පුළුවන් ආයතනය, shop in store කියන්නේ shop එකට ගිහින් ඒ කියන්නේ store එකට ගිහින් මිලදී ගන්න පුළුවන් ආයතන. ඒ වගේම social media use කරලා ගන්න පුළුවන් ආයතනත් මේ features වලින් බලා ගන්න පුළුවන්. ඊළඟට electronic item, mobile, fashion, home and lifestyles, health and beauty ඒ වගේ කැටගරි වලට වෙන් කරලා හරියම ෆ්‍රෙන්ඩ්ලි යූස් කරන්න පුළුවන් විදිහට මේ ඇප් එක හදලා තියෙනවා. ඔන්න දැන් අපි බලමු කොහොමද මේ ඇප් එක හරහා මිලදී ගැනීම කරන්න කියලා. මම daraz එකකින්ම item එකක් මිලදී ගන්න හිතුවා. මුලින්ම අපි daraz මේ icon එක ක්ලික් කළාම daraz website එකට log වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලගේ ෆෝන් එකේ daraz ඇප් එක තියෙනවා නම් එන් log වෙලා මිලදී ගන්න පුළුවන්. මගේ ෆෝන් එකේ ඇප් එක නැහැ. ඒක නිසා වෙබ්සයිට් එක හරහා මිලදී ගැනීම කරන්න. තමන්ට අවශ්‍ය දේ මෙන්න විතර සර්ච් බාර් එකේ සර්ච් කරලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම සිලෙක්ට් කරගන්නේ මෙන්න මේ විවියා ප්‍රොඩක්ට් එක. daraz ඇප් එකෙන් 113ක ඩිස්කවුන්ට් එකක් මේ ප්‍රොඩක්ට් එකට ලබා දීලා තියෙනවා. මම හිතන්නේ මේ ක්‍රිස්මස් ඩිස්කවුන්ට්ස්. එතකොට 970 ප්‍රොඩක්ට් එක 843 වෙලා තියෙන්නේ. ඊට පස්සේ
දරස් එකත් එක්ක shopping කරන අය දන්නවා මේකේ vouchers තියෙනවා. මම ඒ vouchers එකකුත් add කළා. එතකොට රුපියල් 253ක් voucher එකක් තියෙනවා. මට delivery charges එක්ක මේ product එක 879 ගෙවන්න ඕනේ. මම කලින් daraz එකකින් මිලදීගෙන තියෙන හින්දා මෙතන address එහෙම save වෙලා තියෙනවා. අලුතින්ම daraz එකකින් daraz user කෙනෙක් නම් ඒවා add කරගන්න ඕනේ. ඊට පස්සේ place order click කරලා මෙතන payment method එක select කරගන්න පුළුවන්. මම Koko method එක select කරගන්නවා. 879 වාරික 3කට බෙදුනහම 293යි මුලින්ම ගෙවන්න ඕනේ. ඊට පස්සේ pay now click කරලා Koko app එකට log වෙන්න පුළුවන්. ඔයාලගේ Koko app එකට add කරපු password එක දාලා login වුණාම මේ වගේ database එකක් බලා ගන්න පුළුවන්. අපි කලින් බෙදලා බැලුවේ රුපියල් 293යි. අද ගෙවන්න ඕන මුල්ම 293. ඊට පස්සේ ජනවාරි 4 ඊළඟ ඉන්ස්ටෝල්මන්ට් එක ඊළඟ ඉන්ස්ටෝල්මන්ට් එක වෙන්නේ ඊළඟට ගෙවන්න ඕනේ පෙබරවාරි 3. මේක අපිට පහසෙන් බලා ගන්න පුළුවන් විදියට ෆීචර්ස් ලබා දීලා තියෙනවා. දැන් ඔයාලට ක්‍රෙඩිට් හෝ ඩෙබිට් කාඩ් ඩීටේල්ස් මේ විදියට දීලා පේ කරන්න පුළුවන්. මම කලින් කිව්වා වගේ පරක් වුණොත් පොලි ගෙවන්න වෙයි කියලා. මෙතන කියලා තියෙනවා ලේට් වුණොත් ₹1,500ක් ඔටෝ ඇඩ් වෙනවා කියලා. ඊට පස්සේ normally online shopping කරන විදියටම OTP එක ලබා දීලා payment එක success කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔටෝ daraz එකට log වුණා. මගේ order එක success වෙලා. මම ඊළඟට මේ app එකේ තියෙන features ටික ඉතුරු features ටික හඳුන්වා දෙන්න. ඊළඟට තියෙනවා in store. ඒ කියන්නේ අපි physical store එකට ගිහිල්ලා මිලදී ගන්නකොට මේ QR code එක scan කරලා තමයි අපි ගෙවීම සිදු කරන්න ඕන. මම අනිවාර්යයෙන්ම physical store එකට ගිහිල්ලා මේ features එක කොහොමද ලබා ගන්නේ කියලා ඔයාලට වීඩියෝ එකක් අරන් එන්නම්. ඊළඟට තියෙනවා purchase. purchase එකේදී අපිට බලා ගන්න පුළුවන් අපි ගෙවන්න ඕන ඉන්ස්ටෝල්මන්ට් දෙක වෙනනවා. ඊට පස්සේ පීඩියට දෙක වෙනනවා අපි ගෙවපු ඉන්ස්ටෝල්මන්ට් එක. ඊළඟට my Koko feature එකෙන් අපිට බලා ගන්න පුළුවන් අපිට spend කරන්න පුළුවන් අපේ money limit එක. ඊළඟට අපිට ඒ limit එක වැඩි කරගන්න නම් අපේ salary slip 890 ඉදිරිපත් කරපුවාම අපිට ඒගොල්ලෝ යම් කිසි terms එක අපේ ලිමිට් එක වැඩි කරලා දෙනවා. ඒ වගේම අපිට වෙනත් new payment method එකක් use කරන්න ඕනේ නම් වෙනත් කාඩ් එකක් අපිට අන් කරගන්න ඕන මේ විදියට අපිට තවත් කාඩ් එකක් Visa හෝ Master කාඩ් එකක් ඒකට add කරගන්න පුළුවන්. කියන්න සතුටුයි මම මේ වීඩියෝ එක edit කරලා YouTube එකට upload කරන්න කලින්ම එක දවසක් ඇතුළත මගේ product එක daraz එකකින් ගෙදරටම ආවා. ඉතින් මට මේ product එක මිලදී ගන්න මුලින්ම ගෙවන්න උනේ රුපියල් 293ක් විතරයි. ඉතින් අද මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් මගේ වීඩියෝ එකට කැමති නම් like කරන්න. හොඳ නරක කමෙන්ට් කරන්න. යාළුවන්ටත් වැදගත් වෙයි කියලා හිතනවා නම් share කරන්න. අලුත් වීඩියෝ එකක් දාපු ගමන් බලන්න subscribe button එක click කරලා bell icon එකත් all select කරගන්න. Thank you.